ඔන්න ඉතින් චාමරිස්ට් එක අපි ළඟට දැන් ඇවිල්ලා තියෙනවා විශේෂ කෙනෙක්. හැමෝම දන්න හඬක්. ඒ වගේම මුළු ලංකාවම දන්න, මුළු ලෝකයක් දන්න කෙනෙක්. ප්‍රවීණ ගායන ශිල්පී කසුන් කල්හාර සර්. සර් චාමරිස්ට් එක අපි ළඟට ආවද මැච් ටිකක් කරගන්න වෙහිකල් එක. ඒ ගැන සර් ගෙන් දැනගන්න කැමතියි. මට ඕන වුණේ කාපට්ස් ටිකයි මේ ස්ටියරින් කවර්ස් ඒ ටික පොඩි පොඩි වැඩ ටිකක් තමයි කරගන්න ඕන උනේ. තව මේ හැන්ඩල් එකේ ස්ටිකර්ස් ටිකක් ගේම ගහ ගන්න ඕන වුණා. ඉතින් ඒ වැඩ ටික තමයි ආවේ. ඉතින් වැඩ ටික හොඳින් කෙරුණා. දැන් ඉතින් යන්න තමයි හදන්නේ. ආ ඒක තමයි. සර් අපෙන් කරපු වැඩ ටික ගැන සැටිස්ද සර් ඒ ගැන පොඩ්ඩක්? ඔව් ඔව්. තව වැඩ කීපයක් කරන්න තියෙනවා. මං හිතන්නේ අද මගේ තියෙන කාල වේලාවත් එක්ක කරගන්න අමාරුයි. නමුත් මං හිතනවා සතියකින් විතර ආයේ නැවත ඇවිල්ලා ඒතර ටික කම්ප්ලීට් කරගන්න. ඉතින් සර් වගේ කාර්ය බහුල රටක් දන්න ජනප්‍රිය කෙනෙක් අපි ළඟට ආවා. ගොඩක් ස්තුතියි සර්. මේ සර්ගේ වටිනා කාලය අපිට මේ විදිහට වෙන් කිරීම සම්බන්ධයෙන් සර්ගේ ඉදිරි සංගීත ජීවිතයේ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හරි.